සුබ දවසක් හෝම් ෆාම් YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න හැමෝටම අද මම ඔයාලට අරන් ඉන්නේ ගෙදර දොරේ පොඩි වැඩවලට නැතුවම බැරි chainsaw head එක සම්බන්ධව මේක අපිට වෙළඳ පොලින් මිලදී ගන්න පුළුවන්. මේක දැන් හැමතැනම තියෙනවා. ඔයාලා ගාව තියෙන ගෙදර තියෙන ග්‍රයින්ඩර් එකට මේක හයි කරගන්න පුළුවන්. හෝම් ෆාම් YouTube channel එකේ ඉදිරි වීඩියෝ කිහිපයකට මේ වගේ ලී පෙති කීපයක් ඕන නිසා මට මේක කාට හරි කියලා chainsaw එකෙන් කපා ගන්න තිබුණා. නමුත් මං ගාව ග්‍රයින්ඩර් එකක් තිබ්බ නිසා මේ වගේ පොඩි වැඩවලට නිතරම මේ වගේ chainsaw එකක් තියෙනවා වැඩිය හොඳ නිසා මම මේක මිලදී ගත්තා. ඔයාලටත් ගොඩක් මේක වැදගත් වෙයි කියලා හින්දා තමයි මම මේක රිවිව් එකක් කරන්න තීරණය කළේ. ගෙදර දොරේ පොඩි වැඩවලට සාමාන්‍යයෙන් අපි chainsaw එකක් කතා කරගත්තොත් දවසට අපිට විශාල මුදලක් ගෙවන්න වෙනවා. ඒ වෙනුවට අපිට පුළුවන් මේ වගේ පොඩි ගැජට් එකක් කරන්ට් එකෙන් වැඩ කරන පෙට්‍රල් යන්නෙත් නැහැ අපිට. සෑහෙන්න වටිනවා. ඒකින්ද මම මේක ගෙනාවා. ඉදිරි ඕකිට් වීඩියෝ එකකදී මට මේ ලී පෙති ටික ඕන වෙනවා. ඒක හින්දා මම මේක ඒ ටික කපාගත්තේ ඒ විදියට. මේකෙන් ඕන වැඩක් කරගන්න පුළුවන්. මේ තියෙන්නේ අපේ chainsaw gadget එක head එක එන box එක. මේක වෙළඳ පොලේ රුපියල් 2500 ඉඳලා වගේ මිලදී ගන්න පුළුවන්. මේක හොඳම එකක්. සාමාන්‍යයෙන් මේක මම රුපියල් 3500කට මිලදී ගත්තේ. මේක ගොඩක් සේෆ්ටි බාර් එක එහෙම ගොඩක් ශක්තිමත්. ඒකින්ද මිලදී ගන්නකොට අපේ ආරක්ෂාව වෙනුවෙන් අපි හොඳම භාණ්ඩයක් වුණ මිලදී ගන්න. මේක ඔයාගේ ගෙදර තියෙන ඔයා ගාව තියෙනවා නම් ග්‍රයින්ඩර් එකක් ඒකට සවි කරගන්න පුළුවන්. මේ තියෙන මගේ දැනට තියෙන ග්‍රයින්ඩරේ. නමුත් මේක නිතර අපිට ගලවන්න හයි කරන්නයි කරදර නිසා මම මේ වෙනුවෙන් වෙනම ග්‍රයින්ඩර් එකක් මිලදී ගත්තා. මේ තියෙන්නේ වෙළඳ පොලේ තියෙන හොඳ මේ වුණට හොඳ ග්‍රයින්ඩර් මැෂින් එකක්. මේක 7970කට මම මිලදී ගත්තා. මාස 6ක වත්වීමක් සහිතව. ඇත්තට මේ ප්‍රොඩක්ට් එක ගොඩක් හොඳයි. දැන් අපි බලමු කොහොමද මේක ග්‍රයින්ඩර් එකට අපි හයි කරගන්නේ කියලා.
මම දැන් ඔයගොල්ලන්ට මේ කපලා පෙන්නන්න හදන්නේ ඇට්ටෝනිය කඳක්. මේක වට අඩි 2.5ක් විතර තියෙනවා. ගොඩක් තද ලීයක් මේ ඇට්ටෝනිය ලීය. බලමු මේකෙන් කොහොමද පහසුවෙන්ම මේ කඳ කපා ගන්න කියලා. හරස් කඳක් අපිට මේක හරස් කඳක් කපන්න පුළුවන්. ඕනනම් දිගට ලී ඉරන්න පුළුවන්. මම ඔකට කපලා පෙන්නන්නම් මේක හරස් කඳ කපන්නේ කොහොමද කියන එක. ඉතින් අපි කපාගත්තු හරස් කඳ ඇට්ටෝනිය තද ලීයක් මේ ලීය බොහොම පහසුවෙන් කපා ගන්න පුළුවන් වුණා. චේන්සෝ එක රත් වෙන්නවත් නැහැ. ග්‍රයින්ඩරේට මේක දැනෙන්නේ නැහැ. ග්‍රයින්ඩරේට රත් වීමක් නැහැ. ඔයාලගේ තියෙන ග්‍රයින්ඩරේට මේක ගෙනල්ලා හයි කර ගන්න පුළුවන්. ඔයාලා ගෙදර දොරේ පොඩි පොඩි වැඩවලට සෑහෙන වටිනවා. මගේ ඉදිරි වීඩියෝ වලට ඔක්කොටම ගොඩක් අවශ්‍ය වෙන නිසා තමයි මම මේ චේන්සෝ හෙඩ් එක ගෙනාලා හයි කරගත්තේ.